අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛ ආසියේ උදෑසන ප්‍රවෘත්ති විකාශයයි මේ මම කවිඳු විජේවර්ධන ප්‍රථමයෙන් සිරස්තල රට විනාසයි දැන් නැති තවත් වනසන්න දෙන්න බෑ සමගි ජනබලවේගයේ බලය රට වටින්ම කොළඹට IMF යන්නේ නැහැ කිව්ව ආණ්ඩුව දැන් ප්‍රතිපත්තිමය තීරණයක් අරන් IMF යන්න හදයි ජාතික ආර්ථික සභාවට උපදෙස් දෙන්න තවත් කමිටුවක් ප්‍රථමයෙන් දේශීය පුවත් ඇත්තටම ගෙවුණු මාසය තුල වැඩියෙන්ම ඇසුණු අකුරු තුන තමයි IMF අද IMF හෙවත් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ආසියානු පැසිෆික් දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ආචාර්ය චන්යොන් රී මහතා ඇතුළු කණ්ඩායම ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වුණා. ඒ ජනාධිපති කාර්යාලයේදී ඇත්තටම අපිට IMF යන්න වෙනවද? IMF අපිට ණය දෙයිද? වෙනත් විකල්ප නැද්ද? අපි IMF වලින් ණය ඉල්ලලද? බඩු මිල වැඩි කරන්න කිව්වේ IMFද? ආණ්ඩුවේම වාසුදේව නානායක්කාර මහතා වැනි අය IMF එක දකින්නෙම යකෙක් වගේ. IMF එකෙන් ණයගත්තම රටම යටත් කරගන්නවා කියලා තමයි ඒ කණ්ඩායම කියන්නේ. හරියට දැන් අපි ආර්ථිකයට යටත් නැහැ වගේ. ආර්ථිකව හොඳටම ස්වාධීනයි වගේ තමයි ඒ කණ්ඩායමේ කතා වලින් පේන්නේ. හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ මහතා වැනි අය කියන්නේ IMF යෝජනා සලකා බලා IMF ණය වලට යා යුතුයි කියලා. ඒ ප්‍රකාශය ඇමරිකන් ගැටි කියලා ඒ වෙලාවට තවත් සමහරු කියනවා. ඒ කොහොම වුණත් අද IMF ආසියානු පැසිෆික් දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ආචාර්ය චන්යොන් රී මහතා ඇතුළු දූත පිරිස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වුණා. ඒ ජනාධිපති කාර්යාලයේදී මෙහිදී සාකච්ඡා වූ කරුණු තවමත් හෙළිදරව් කර නැහැ. මුදල් ඇමති බැසිල් රාජපක්ෂ සහ මුදල් අමාත්‍යංශ ලේකම් SR ආටිගල යන මහත්වරුන්ද ඊයේ මෙම නියෝජිත පිරිස හමු වුණා. අද කැබිනට් හමුවේදී අමාත්‍ය රමේෂ් පතිරණ මහතා ප්‍රකාශ කළේ ප්‍රතිපත්තිමය වශයෙන් IMF යාමට කැබිනට්ටුව එකඟ වූ බවයි. අපි ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ සහයෝගය ගන්නවද නැද්ද ප්‍රතිපත්ති එකඟතාවය පළ කරා මුදල් ඇමතුමාට අදාළ සාකච්ඡා ආරම්භ කොට තාක්ෂණික සහයෝගයක් ලබා ගැනීම සඳහා ඉදිරිය පිළිබඳව අන්තර්ජාතික මූල්‍ය අරමුදල සමග සාකච්ඡා කොට අවශ්‍ය උපදෙස් සහ සහයෝගය ලබා ගැනීම සඳහා අවශ්‍ය ප්‍රතිපත්ති එකඟතාවය පළ කොට තිබෙනවා. එෙහිදී නිල සාකච්ඡා ලබන මාසෙදී ආරම්භ කිරීමට නියමිතයි. ඔවුන්ගේ උපදෙස් ලබා ගැනීමට අපි කටයුතු කරනවා. ඇත්තටම අපේ රටට IMF ණය යනු අලුත් දෙයක් නෙවෙයි. විවිධ අර්බුදකාරී අවස්ථාවල අප IMF ණය අරගෙන තියෙනවා. අප ඇත්තටම IMF එකට දැනටමත් විශාල ණයක් ගෙවන්න තියෙනවා. ඇත්තටම අද අපේ රටේ අර්බුදය හඳුනාගත යුතුයි. විදේශ විනිමය අර්බුදය, විදේශ ණය අර්බුදය, විදේශ සංචිත පහළ යාම, උද්ධමනය ඉහළ යාම. දැනට මේ අර්බුද වලින් ගොඩ යාමට ඇති එකම ක්‍රමය ණය ලබා ගැනීම. IMF එකට ඇත්තටම යාමට ආණ්ඩුව හොඳටම පමා වුණා. කාගෙන් ණයගත්තත් කොන්දේසි සහ ගිවිසුම් ගතවීම අනිවාර්යයි. විශේෂයෙන් IMF එක කොන්දේසි නැතිව ණය දීලත් නැහැ, දෙන්නෙත් නැහැ. පාඩු ලැබෙන රාජ්‍ය ආයතන ප්‍රතිව්‍යුහගත කිරීම, රාජ්‍යංශ සීමා කිරීම, රාජ්‍යංශයේ රැකියා අඩු කිරීම, කාර්යක්ෂමතාව ඉහළ නැංවීම සාමාන්‍යයෙන් එකඟ වන්නට සිදුවිය හැකි කොන්දේසි. උද්ධමනය පහළ මට්ටමක පවත්වාගෙන යාම, රාජ්‍ය වියදම් සීමා කිරීම, අයවැය පරතරය අඩු කිරීම තවත් කොන්දේසි විය හැකි. ඇත්තටම ඩොලර් ලැබෙන ක්‍රම නතර වෙලා නම් මේ හදිසි අවස්ථාවේ IMF වලින් හෝ ණය ගන්නේ නැතිව වෙන කරන්න දෙයක් බැලු බැල්මට නැති බව කිව යුතුයි. මේ අතර මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා ඉන්දියාවට ගොස් තිබෙනවා. ඒ ඇමරිකන් ඩොලර් බිලියනයක ණය ගිවිසුමකට අත්සන් තැබීම සඳහායි. එම ණය මුදලින් මෙරටට අත්‍යවශ්‍ය ද්‍රව්‍ය වන සහල්, තිරිඟු පිටි, සීනි ආදිය ලබා ගැනීමට නියමිතයි. රට විනාසයි දැන් ඇති තවත් වනසන්න දෙන්න බැහැ නමින් ඊයේ සමගි ජනබලවේගය විරෝධතා රැලියක් සංවිධානය කර තිබුණා. වර්තමානයේ රට මුහුණ දෙන ආර්ථික ගැටලු ඇතුළු ප්‍රධාන ගැටලු රැසකට විසඳුම් ඉල්ලමින් සමගි ජනබලවේගය අද කොළඹදී දැවැන්ත විරෝධතා පාගමනක් සංවිධානය කර තිබුණා. රට විනාසයි දැන් ඇති තවත් වනසන්න දෙන්න බැහැ යන තේමාව මුල් කරගනිමින් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් මෙම විරෝධතාවය සංවිධානය කර තිබුණා. ඊට සමගි ජනබලවේගය නියෝජනය කරන පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ඇතුළු ප්‍රාදේශීය දේශපාලචීන් මෙන්ම පාක්ෂිකයින් ඇතුළු විශාල පිරිසක් එක්ව සිටියා.
විරෝධාකරුවන් විවිධ ප්‍රදේශ ඔස්සේ කොළඹට පැමිණීමත් සමගම කොළඹ ප්‍රධාන මාර්ග රසක දැඩි රථවාහන තදබදයක් දක්නට ලැබුණා. විවිධ කණ්ඩායම් වශයෙන් පැමිණි සමගි ජනබලවේග මන්ත්‍රීවරුන් සහ පාක්ෂිකයින් එක් කණ්ඩායමක් ලෙස එක්ව ජනාධිපති කාර්යාලය ඉදිරිපිටට ගමන් කළා. විරෝධාකරුවන් ජනාධිපති ලේකම් කාර්යාලය අසලට පැමිණීමටත් පෙර සිටම එම ස්ථානයේ දැඩි ආරක්ෂක රැකවල් යොදා තිබෙනු දක්නට ලැබුණා. විරෝධාකරුවන් තමන් විසින් රැගෙන පුවරු සහ විවිධ ඡායාරූප ජනාධිපති ලේකම් කාර්යාලයේ ඉදිරිපිට මාර්ගයේ බිම දමා ඒවා ගිනි තබන අයුරුද දක්නට ලැබුණා. විරෝධතාවේ නිරත වෙමින් සිටි පිරිසක් ජනාධිපති ලේකම් කාර්යාල පරිශ්‍රයට ඇතුළු වීමට උත්සාහ කිරීමත් සමගම එම ස්ථානයේ තරමක උණුසුම් තත්ත්වයක්ද හටගත්තා. පොලිසිය විශේෂ කාර්ය බලකාය ඇතුළු ආරක්ෂකංශ තත්ත්වය පාලනය කිරීම සඳහා යොදවා තිබූ අතර විරෝධාකරුවන්ට ජනාධිපති ලේකම් කාර්යාලයට ඇතුළු වීමට ඔවුන් ඉඩ ලබා දුන්නේ නැහැ. මෙම උණුසුම්කාරී තත්ත්වයෙන් පසුව එම ස්ථානයේ සමගි ජනබලවේග නායකින් විසින් ජන රැලියක් පවත්වනු ලැබුවා. දේශපාලන වේදිකාවේ ඇසුණු කතා. පිටරටට අපි යවලා ගත්ත ආදායම බිලියන 10 1900 2020 12 අද මේකට හිත කියයි අන්න රාජ්‍ය දේපල අන්න මුදලාලි කෙනෙකුට දීලා මේකට කියයි අපේ ආයුජකෙන් නම් අපි ආදරේ මේ භූමියේ ලේ සුවඳ ගඳ සුවඳ දැනෙන මිනිස්සුන්ට මේවා දෙන්න ආදරේ. ජාතික ආණ්ඩුවක් ඇවිල්ලා සානයක් දෙන්න පුළුවන් නම් මිනිසුන්ගේ ප්‍රශ්නේ නිමා කරන්න පුළුවන් නම් මොන ආණ්ඩුව හරි අදලා මේ මිනිසුන් අනාථ කරන්න එපා කියලා තමයි අපි මේ අවස්ථාවේ කියනවා. සජිත් ප්‍රේමදාස මැතිතුමා කොළඹට ජනතාව ගෙන්නන්න ඉස්සෙල්ලා ඔබතුමා ඔය කැඩිලා ගිහිලා තියෙන සමගි ජන බලවේගය එකතු කරන්නකෝ. මොකද මම ඔය පක්ෂයේ දුන්නේ ඔක්කොම එකතු වෙලා වැඩ කරන්න. ඒක නම් මම දන්නේ නැහැ. මමනේ පක්ෂ අධිකාරිය. අපි තාම අවුරුදු දෙකයි මේ ආණ්ඩුවේ ගිහිලා තියෙන්නේ. තව අවුරුදු තුනක් තියෙනවා. විශ්ව කලබල වුණාට දොස්තර කලබල වෙන්නේ. අපිට ඉන්නේ සජිත් ප්‍රේමදාස විතරයි. මේ රට ගොඩ ගන්න පුළුවන් නම් පුළුවන් වෙන්නේ එතුමාට විතරයි. රාජපක්ෂලගෙන් රට බේරා ගැනීම අවසාන අවස්ථාවේ මේගොල්ලන්ගේ ගෙවල් වටලන්න යන්න ඕනේ. ලැජ්ජ කරවන්න ඕනේ. ගෝඨාභය වැඩි කල් ඉන්නේ නැහැ. මේ ඊළඟ අවුරුද්ද වෙනකොට යනවා. ඒ යවන්න පුළුවන් අපිට විතරයි. මේ අද කතා කරන ඇතමුන්ට බැසිල් මහත්තයා සමග තියෙන වෛරයේ හේතුව තමයි රාජපක්ෂ දේශපාලන බලවේගය යහපාලන ආණ්ඩුවට හේතු කරන්න විරුද්ධ වීම මත ඇතිවෙච්ච විරසකය තමයි අද වෙන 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 ආකාරයෙන් එළියට එමින් තියෙන්නේ.
මම දැක්ක අභයාරාමයේ නායක ස්වාමින් වහන්සේ ප්‍රකාශ කළා තිබුණා උන්වහන්සේගේ වචන වලින් කියනවා නම් මුදල් ඇමතුමා මාස කීපයකට ඉවත් වෙන්න කියලා. ඉතින් ඒ ආණ්ඩුවේම පාර්ශවය. අපිත් කියන්නේ මුදල් ඇමති අසාර්ථකයි. ඒ වගේම මුදල් ඇමතිවරයා තමන්ගේ වගකීම ඉටු කළා නැහැ. අපි කියන්නේ ඔහුගේ විශ්වාසය බිඳ වැටීම පිළිබඳව අපි සියලු දෙනාම ඔහුට එරෙහිව විශ්වාස භංගයක් ගෙනා යුතුව තිබෙනවා. ඔයා මේ පොඩ්ඩක් නිකන් එළියට දාලා නිකන් අහන්නේ කෙලින් අහන්නකෝ මහත්තයෝ මාධ්‍යවේදියෙක් උනම් නෑ එහෙම නෙමෙයි අහන්න ඕනේ ඔක ඔන්න බලන්නකෝ ඉතින් මේ තරම් පීඩාවක් ජනතාවට තියෙද්දි වගකීම් මහජන නියෝජිතයෙක් හැටියට ඔබ රෙද්දක් ඇඳගෙන ඉන්න පුළුවන්ද ආණ්ඩුවේ අන්න එහෙම එකක් අහන්න රෙද්දක් ඇඳගෙන ඉන්න පුළුවන්ද ආණ්ඩුවේ ඇඳගෙන ඉන්නවා වැඩ බැරි නම් ගෙදර යන්න. අපි ගෝඨාභය රාජපක්ෂට කල් දෙනවා මාසයක් මේ රට හදන්න තීරණ ගන්න. නැතිනම් ගෝඨාභ මේ රජය එළවන විශාල ජන ගංගාව අපි කොළඹට ගේන්න ඊළඟ දවසේ කටයුතු කරනවා. අපිට තියෙන්නේ රට ඇතුළේ විසඳන්න පුළුවන් ප්‍රශ්නයක් නෙවෙයි. අපේ යටි දල රටක. අපිට යම් කිසි දුෂ්කරතා කාර්ය අනිවාර්යයෙන්ම ගෙවන්නට වෙනවා. සමහර විට වසරක්, සමහර විට වසර දෙකක්. තිත්ත බෙහෙත් බිව්වොත් පමණයි මේ හැදිලා තියෙන ලෙඩේ හොඳ කරගන්නට පුළුවන්. නිසා අපිට අවශ්‍ය වෙන්නේ අලුත් ව්‍යවස්ථාවක් විශ්වෙන්නේ සංශෝධනය නිසා මේ රට ඒකාධිපාලනයකට යනවා. ඒක කියන්න අපි බය වෙන්නේ නැහැ. ඒක පුද්ගලයෙකු වටා අසීමිත බලතල ගන්න ආකාරයට ලෝකේ වැඩිම බලතල කියන රාජ්‍ය නායකයන් ලංකාවේ සීම බලතල. මේයේ කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී පළ වූ අදහස් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් විසින් පසුගිය සතියේදී ශ්‍රී ලංකාව මුහුණ දෙන වර්තමාන ආර්ථික අර්බුදය පිළිබඳව එම කළමනාකරණයට උපදෙස් ලබා දීම පිණිස ජාතික ආර්ථික සභාවක් පත් කරනු ලැබුවා. එම ආර්ථික සභාවට සහාය වීම පිණිස උපදේශක කමිටුවක් පත් කරන්නට කැබිනට් පත්‍රිකාවක් ඊයේ අධිකර ජනාධිපති ඉදිරිපත් කොට තිබුණා. එම මහත්මින් 14 දිනෙක ජාතික ආර්ථික සභාවට උපදේශක කමිටුව හැටියට සහාය වීම සඳහා පත් කිරීමට ජනාධිපතිතුමා විසින් කළ යෝජනාවටත් ඊයේ කැබිනට් මණ්ඩල අනුමැතිය ලබා දීලා තිබෙනවා. හෙට ජනාධිපතිතුමා ජාතිය අමතනවා. එතකොට විදුලිය කප්පාදුව කාලය මගහැරලාද සිද්ධ වෙන්නේ? කාටත් පහසු වේලාවක අවශ්‍ය කටයුත්ත සිද්ධ වෙවි. ඇත්තටම ඔබතුමන්ලා පාස් කියලා කියන්න තාමත් ඔබතුමන්ලාට ලැජ්ජාවක් නැද්ද? සහන්ට හිතෙන්නේ එහෙමද? අපි දිහා බැලුවම අමතිවරේ රූපණී නාලිකාවට ගිහිල්ලා ඔහුට තෙල් මිල පිළිබඳව අවබෝධයක් නැහැ කියලා කියන එක ඒක ලැජ්ජාවට කාරණාවක්. ඒ කියන්නේ කිසිම චකිතයක් නැහැ. බරපතල කනගාටුවක් තියෙනවා. වේදනාවක් තියෙනවා. මම ඩීසල් පොලිමේ ඉඳලා තියෙනවා විනාඩි 30-40. එමත්තුමනේ පාන්දර 2:30 ඉඳලා මේ පොලිමේ ඉන්නේ. අපි කියනවා ගෑස් නැව මොහොතේ තියෙනවා කියලා. දැන් පැය 10ක් 12ක් වැඩි. මේක තමයි නියම තත්ත්වේ රටේ තත්ත්වේ. රටක් පාලනය කරනකොට අවුරුදු 5කට තියෙනවා ෆියුචර් ප්ලෑන් කියලා. ඔබතුමාලාට ෆියුචර් ප්ලෑන් එකක් නැද්ද? මේ තරම් ජනතාව අසීරුතාවයට පත් වෙනකන් ඉඳලා දැන්ද ෆියුචර් ප්ලෑන් එක හදන්නේ? මෙරටේ පිටරටින් ආනයන කරන සෑම බඩුවකම මිල වැඩි වෙලා තිබෙනවා. ඩීසල්, පෙට්‍රල්, ගෑස්, තිරුඟු පිටි, ඖෂධ ඇතුළු සියල්ල මිල වැඩි වෙලා තිබෙනවා. ඉතින් රජය හැටියට ඒක පාලනය කරගන්න උත්සාහ කළේ මේ ආනයන වියදම් අඩු කරගෙන ජනතාවට යම්කිසි අඩු ප්‍රමාණයකට වෙළඳ භාණ්ඩවල මිල අඩු කරලා තියාගන්න. හැබැයි ඩොලර් හිග වෙච්ච නිසා අපිට ඒක පා කරන්න සිදු වුණා. යූර්ත මනසකින් කටයුතු කළා. මේ අර්බුදයෙන් රට ගොඩ ගන්න අවශ්‍ය කටයුතු අනිවාර්යම සිදු කරනවා. සමුද්විත සමර වික්‍රම මහතාගේ ඉවසට එල්ල වූ මර ප්‍රහාර. දැන් මාසයකටත් කාලය ඉක්ුත් වෙලා තියෙනවා. නමුත් මේ සම්බන්ධයෙන් කිසිවක් කළ බවක් නම් අපිට පේන්නේ නැහැ. මේ ස්ථානයේ ඉඳගෙනම මම කරන ලැබූ ප්‍රකාශයේ වළංගුභාවය බින්දකින්වත් අඩු වෙලා නැහැ. එදා මම කිව්වේ යම් කිසි විදියකින් පොලිසිය අසමත් වන්නේ නම් එහි වගකීම ආණ්ඩුව මත පැවරණ එකෙන් මිදෙන්න බෑ කියලා. ඒ ස්ථාවරේ තවම ඒ විදියටම තමයි ඉන්නේ. ඊට මාසයක් චමුදිතට එල්ලවෙච්ච ප්‍රහාර සම්බන්ධයෙන් පොලිස් ප්‍රතිමාත් එක්ක පුද්ගලිකවත් මේ පිළිබඳව කතා කරා. පොලිස් මාධ්‍ය ප්‍රකාශකතුමන් එක්ක කතා කරා. පරීක්ෂණ පවත්වන කණ්ඩායම එක්ක කතා කරා. ඔවුන් අවසාන නිගමනයන්ට එළඹෙන්නට බැරි බව තමයි තවම ප්‍රකාශ කරේ. සියත උදෑසන ප්‍රවෘත්ති විකාශය අවසන් වැඩිදුර තොරතුරු සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් පිටුව වෙත. අප අලුත් හමුවන්නේ අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයෙන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී Subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.